අයිබෝන් Python ප්‍රෝග්‍රෑමින් පාඩම් අංක 5. ඉතින් අපි මේ වීඩියෝ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ variables ගැන. variable පාඩමේ දෙවෙනි කොටස. ඉතින් ඔයාලට මතක ඇති අපි හතරවෙනි පාඩමේදී variables පළවෙනි ගැන කතා කරපු පළවෙනි වීඩියෝ එකේදී කතා කරේ මෙන්න මේ දේ ගැන. මේ variable එකක් වැඩ කරන්නේ කොහොමද? variable එකට value assign වෙන්නේ කොහොමද? කියලා තමයි අපි කතා කරේ. ඉතින් අද අපි කතා කරන්නේ මේ numbers එක වැඩ කරන්නේ කොහොමද කියලා. මේ variables එක. ඉතින් මම variables දෙකක් හදා ගන්නම් num1 කියලා හදා ගන්නම්. මේකට මම assign කරනවා 5 කියලා. ඊට පස්සේ num2 කියලා variable එකක් හදාගෙන මම මේක අපි පස්සේ කරමු වැඩි. මම num1 කියලා variable එක හදාගෙන ඒකට 5 කියන value එක assign කරා. මම print කළ වෙලොතින් print ඔයා දන්නවා දැන් මේ කොහොමද variable එකේ තියෙන value එක print කරන්නේ කියලා. අපි මේකට දාන්නේ නැහැ කිව්වා ඔක double quotation. මොකද double quotation දැම්මොත් print වෙන්නේ මෙන්න මේ විදිහට. num1 කියලා print වෙන්නේ. හැබැයි අපිට ඕනේ මේ value එක print කරන්න. මේ variable එක ඇතුළේ තියෙන value එක print කරන්න. ඒකින්ද quotation දාන්න නැතුව ලියන්නයි තියෙන්නේ මේ print function එක ඇතුලේ variable එකේ නම. එතකොට print වෙනවා variable එකේ තියෙන value එක 5. right මම තව පොඩි වැඩක් කරන්නම් මේකට. num1 සමානයි 5යිනේ. මම මේකට දානවා num1 plus කීයද දාන්නේ 3. num1 plus 3. මෙතන පොඩි වැඩක් වෙනවා. ඉතින් මම මේක කළාම පෙන්නන්නම් මොකක්ද අවුට්පුට් එක වෙන්නේ කියලා මේකේ num1 හරි. ඒගොල්ල රන් කරලා බලුවොත් අපිට අවුට්පුට් එක බලන්න පුළුවන් 5 සහ 8 කියලා අවුට්පුට් දෙකක්. මොකද්ද මේකේ වෙන්නේ? බලන්න මෙන්න මේ පළවෙනි ලයින් එක. මේකෙදී අපි ආදේශ කරලා කියනවා num1 කියන variable එකට 5 කියන අගේ. ඒක මෙයා print කරනවා. එතන ප්‍රශ්නයක් නැහැ නේ. num1 කියලා variable එකක් හදලා ඒකට 5 කියන value එක assign කරලා තියෙනවා. ඊට පස්සේ print කරලා තියෙනවා. හරි. එතන ප්‍රශ්නයක් නැහැ. හැබැයි බලන්න මෙන්න මේ line එක මෙතන මම ගත්තා num1 සමාන වෙනවා num1ට 3ක් එකතු කරාම එන අගයට. ඒ මොකද්ද ඒ කියලා තියෙන්නේ? මෙතෙන්දි කරලා තියෙන්නේ මම මේ num1 කියන අලුත් num1 කියන variable එකට assign කරන්න කියනවා පරණ num1 ගේ ළඟ තිබ්බ අගයට 3ක් එකතු කරාම ලැබෙන අගයට. ඒ කියන්නේ num1 ළඟ තියෙන අගයට 3ක් එකතු කරාම හැදෙන අලුත් අගය තමයි මෙයා assign කරගන්නේ මේ num1 කියන variable එකට. ඒක තමයි මෙයා print කරන්නේ. දැන් අපි දන්නවා 5යි 3යි එකතු කරාම 8යි. මේක තමයි print වෙලා තියෙන්නේ. මෙතෙන්දි වෙන්නේ num1 ගාව තියෙන අගයට 3ක් එකතු කළා. ඒක මේ num1 කියන variable එකට assign කරගෙන ඒක print කිරීමක් තමයි මෙතන වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට මේක හොඳට තේරෙනවද කියලා මේ කොටස මම තව වැඩක් කරන්නම්. මේක නේද මෙතෙන්ට ඊට පස්සේ මම තව එකක් හදා ගන්නවා. num1 සමානයි num1ට එකතු කරනවා කීයද? දෙකක්. මේකත් මම print කරනවා. num1 right. ඔය run කරලා බලුවොත් අපිට output එක ලැබෙනවා. දැන් ලොකු කරන්නම් 5යි 8යි 10යි. ඉතින් ඔයාලට මෙන්න මෙතෙන්ට නම් ප්‍රශ්න නැහැ නේ. ඉස්සෙල්ලාම කියලා දුන්නා. num1 කියලා මුලින්ම variable එක හදාගෙන තිනවා. ඒකට 5 කියලා value එක assign කරලා තිනවා. ඊට පස්සේ ඒක print කරලා තිනවා. ඊළඟ line එකේ num1 ගේ අලුත් අගය හදලා තිනවා. පරණ num1 ළඟ තියෙන අගයට 3ක් එකතු කරලා. ඒක print කරාම අපි දන්නවා 5යි 3යි 8යි. ඒකින්ද මෙයා 8 කියන අගය මෙයා print කරනවා. ඊට පස්සේ මෙතනත් වෙලා තින්නේ අර වැඩිම තමයි ඉස්සෙල්ලා කියපු දෙයම තමයි. පරණ num1 ළඟ තිබ්බ අගයට දෙකක් එකතු කරාම එන අගය මෙයා assign කරගන්නවා num1 කියනකට. ඊට පස්සේ තමයි මේ num1
print කරන්නේ. ඒ කියන්නේ 5යි 3යි 8යි එකතු කිරීම 2යි 10යි. ඉතින් මෙතනදී පොඩි දෙයක් වෙලා තියෙනවා කියලා ඔයාලට පේනවා ඇති. අපි වෙනම variable එකක් ගමු සරල එකක් x සමානයි 10යි. මේක මම print කරනවා. ඔව්. අදන print වෙන්නේ 10යි. හරි. මම මේකට මෙන්න මෙහෙම වැඩක් කරනවා. x දාන්න 3. මේකත් print කරනවා මම. එතන output එක මට ලැබෙන්නේ 13යි කියලා. එතකොට මට පරණ දැන් ඔයාලට පේන්නේ නැති මෙතන x කියලා variable එකක් හදාගෙන මට 10 කියලා value එක assign කරලා තියෙනවා. ඊට පස්සේ print කරලා තියෙනවා. ඒක ප්‍රශ්නයක් නැහැ. දැන් මෙතන කරලා තින්නේ x සමානයි x ධන 3යි. එතකොට මම කරන්නේ මේ පරණ අගය මෙයා අයින් කරලා දාලා මෙයා රඳවා ගන්න මෙයා ගබඩා කරගන්න මේ අලුත් x ගේ අගය x ධන 3 කියන්නේ x වල අගය 10යි 10යි 3යි 13යි. ඉතින් ඔයාලට මේ variable එක වෙන වැඩේ ඔයාලට තේරෙනවා ඇති. අපි variable එක හදලා පස්සේ අපිට මේක value assign කරන්න පුළුවන් කියන්නේ මෙයා පරණ අගය මෙයා අමතක කරලා දාලා අලුත් අගය විතරයි මෙයා මතක දෙන්නේ. ඒකකින් තමයි මෙයාට variable කියලාම කියන්නේ. variable කියන්නේ නිශ්චිත දෙයක් නෙවෙයි වෙනස් වෙනවා. ඉතින් අන්න ඒ දේ මෙතනින් ඔයාලට හොඳටම පැහැදිලි වෙන්න ඉතින් මම තව පොඩ්ඩක් කරලා පෙන්නන්නම්. මම දැන් කරන්නේ අපි සාමාන්‍යයෙන් ගණිතයේදී ඉගෙන ගන්න දේවල් බොරුවක් කරන එක ප්‍රෝග්‍රෑමින් වලදී කළම් පෙන්නන්නම්. x සමානයි 5යි y සමානයි කීයද 3. ඕකම තමයි මට පුරුඩ ඉන්නේ. හරි. දැන් මේක print කරලා බලුවොතින් print x print y හරි. දැන් output එක 5යි 3යි කියලා output එක ලැබෙන්නේ. හරි. ප්‍රශ්නයක් නැහැ නේද එතනට? මම මෙහෙම වැඩක් කරන්න. ඔව්. මොකක්ද උනේ? මේ දෙක මම නෑ. මේ x අරන් යනවා මෙතෙන්ට print x එක. ඊට පස්සේ මේ print y එක මම අරන් යනවා මෙන්න මෙතෙන්ට. හරිනේ. දැන් මම කරනවා මෙන්න මෙහෙම වැඩ. x සමාන කරනවා y ට. ඔන්න බලන්න දැන් වෙන වැඩි. මම දැන් කියනවා print මොකක්ද දාන්නේ? මොහොම දාලා x කියලා දෙන්නම්. ඊට පස්සේ මම ආපහු දෙනවා print y සමාන යනවා කියලා දෙන්න. හරි කමා y. හරි. මොකක් වෙයිද output එක? x සමානයි 5යි. print x හරි. print වෙන්නේ 5. ඒක හරි. y සමානයි 3යි. y print කරනවා. එතනත් හරි. දැන් මෙතන x සමාන කරලා තියෙනවා y ට. x වල අගය කීයද y වල අගය කීයද කියලා අපි තාම දන්නේ නැහැ. බලමු print කළා. ඔව්. පළවෙනි print function එක වලට ගැටලුවක් නැහැ. ඔයා දන්න මේක x සමානයි 5 කියලා print වෙනවා. හරි. y සමානයි 3 කියලා දාලා දෙනවා. ඒක print කරා. ඒක තරම් ප්‍රශ්නයක් නැහැ. මෙන්න මෙතෙන් දීලා තියෙන වැඩි තමයි ඔයාලට ප්‍රශ්නේ ඇත්තේ. x සමානයි 3යි y සමානයි 3යි. දැන් ඔයාලට වෙන දේ මෙතන x සමානයි 5යි y සමානයි 3යි. හරිනම් 5යි 3යි print වෙන්න අපි ගණන් වලදී ඉගෙන ගන්න. එහෙමනේ. හැබැයි ප්‍රෝග්‍රෑමින් වලදී මේක වෙනස් කරනවා. මම ඔයාලට කලින්ම කිව්වා කලින් පාඩමේදී variable එකට value එකක් assign වෙන්නේ මෙන්න මේ විදිහට. මම මේක කළා රූපසරන්නේ පොඩි සරහනකින් පෙන්නන්නම්. මේ කෝඩ් එක නෙවෙයි. මේ y ළඟ තියෙන අගය මෙයා කෙලින්ම පවරනවා x ට. ඒ කියන්නේ මේ පැත්තේ ඉන්න අගය මෙයා ළඟ තියෙන අගය මෙයා කෙලින්ම පවරනවා මේ x ට. අන්න ඒකයි මෙතෙන්දිත් වෙලා තියෙන්නේ. දැන් බලන්න. අපි ලියලා තියෙන්නේ x සමාන y. දැන් x ළඟ තියෙන අගය අපි දන්නවා 5යි. y ළඟ තියෙන අගය 3යි. දැන් මෙතෙන්දී වෙලා තින්නේ මේ මෙතෙන්දී වෙලා තින්නේ මේ 3 කියන අගය මේ 5 වෙනුවට assign වෙලා තියෙනවා. අන්න ඒ හින්දායි x ළඟ තියෙන අගය y ළඟ තියෙන අගය සමාන. මොකද අපි මෙතන කරලා තින්නේ y ළඟ තියෙන අගය කෙලින්ම සමාන කරන්න කියනවා x ට. ඒ කියන්නේ
x ළඟ තියෙන අගය පවරනවා මේ සෝරි y ළඟ තියෙන අගය x ට පැවරීමක් තමයි මෙතෙන්දී වෙන්නේ. අන්න ඒකයි මෙතෙන්දී x සමානයි 3යි y සමානයි 3යි කියලා අපිට අවුට්පුට් එක ලැබුණේ. ඉතින් මම හිතන මේ වීඩියෝ හොඳටම තේරෙන්නේ නැති ඔයාලට මොකද්ද මේ වේරියබල් එකට වෙන්නේ සහ වේරියබල් එකට වැලියු අසයින් වෙන්නේ කොහොමද කියලා මම මේ කලින් පාඩමේදී කතා කරා. ඉතින් අද පාඩම මෙතනින් ඉවරයි. ඉතින් ඔයාලට මම හිතනවා මේ වැඩි හොඳටම තේරෙන්නේ නැති කියලා කොහොමද වැලියු අසයින් වෙන්නේ කියලා. ඉතින් අපි ඊළඟ පාඩමේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ වේරියබල්ස් වලට අවශ්‍ය වෙන data types කියන පාඩම ටිකක් විතර ගැඹුරු පාඩමක්. ඉතින් ඒ පාඩම මම බලාපොරොත්තු වෙන කොටස් 3කට හෝ 2කට කඩලා මේ පාඩම වලට කියලා දෙන්න. ඉතින් මේ පාඩම ඔයාලට තේරෙන්නේ ඇති කියලා මම හිතනවා. ඉතින් වීඩියෝ මෙතනින් ඉවරයි. ඔයාගේ යාළුවෝ ඉන්නව නම් ප්‍රෝග්‍රෑමින් එක ගන්න යාළුවටත් මේ වීඩියෝ ෂෙයා කරන්න. අපේ WhatsApp group එකට join වෙන්න නැත්නම් අනිවාර්යෙන් join වෙන්න. මම ඒකෙදි මේ කතා කරන lessons ඒකෙදි තමයි කතා කරන්නේ. මේ ඒ වගේම අපි group එකේදී assignments quiz වගේ දේවලුත් කරනවා. ඉතින් අපි පාඩමුත් නිකුත් කරනවා සහ විවිධ activities කරනවා. ඉතින් ඔයාලා තාම join වෙන්නේ නැත්නම් මම join වෙන්න. ඉතින් channel subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.